අන්න වාලන් සඳ රන් කැටියෙන් සුදු සීත ගටම් බෑ. කවුද යකෝ මගේ ඔළුවට ගහන එක? මේ තෝ අහුවෙන්න එපා ගෝතයා. නෑ නෑ මල්ලි මගේ ලයිව් වලටත් එනවා. මේ මල්ලි මේ අර ඔළුවට බෝතලෙකින් ගහන එකෙක් ඉන්නේ ලංකාවේ. මං දන්නේ නෑ ඒක කසිප්පු ගහද ගංජා ගහද කියලා. ඇගේ පේජ් එක හොඳයි ඈ. මං ඒත් හිතුවා මට ගහන්නේ නෑ හොඳයි මල්ලි මට ගහන්න කරනවානේ කියලා. ගහලා ගහලා මටත් ගහලා යශ්නික වයින් බෝතලයක් බොනට පස්සේ මාව දාලා. මං මේ කියන්න ගත්තේ විශේෂයෙන්ම ඒකේ ගොඩක් ගෑල් ළමයි කියලා දැන් අපේ ටිලන් අයියට ගහන්න එපා කියන්නේ. ඔයාලා මට හරි ආදරේ නේ. මට ඒක දැක්කම ඇඳෙන් පැනලා ඇවිල්ලා කෙල්ලෝ ටික. මං වෙනුවෙන් ඒකේ කමෙන්ට් එක. කොහෙද නකුටු කුටයි සිපි මූණ කැත වේසික පුතලා ටික හෝකට ගහපිය කියලා තිබ්බා. බහුතරයක් ජනතාව මට කියලා ටිලන්ට ගහන්න එපා, ටිලන්ට ගහනවට දැක්කද මිනිස්සු මට කොච්චර ආදරේද? හරිද? Thank you very much රටේ කෙල්ලෝ. අනේ ඉතින් මගේ බාලිකාවෝ කොහේ හිටියත් උඹලා මං වෙනුවෙන් කතා කරනවා නේ. ආ බිග් රෙස්පෙක්ට් ඈ. යම් කිසි නිර්මාණ කරන ළමයි ඉන්නවනේ රටේ. ඒකත් එයාගේ එක්තරා හොඳ දෙයක්. ඉතින් සජිත් මහත්තයාටත් ගහනවා, රනිල් මහත්තයාට ගහනවා, මහා සංඝරත්නය ඉස්සරහට ගහලා නැතේ. හොඳයි ඉතින් ඒකේ මම වැරැද්දක් දකින්නේ ඒක විහිළුවක්. සමහර අපුරුසු කයියෝ මේ වෙන්නේ පුකේ මයිල් ගහක් කපා ගන්න බැරි හිඟන පක්කු. ආ අරයට ගහන්න මෙයාට ගහන්න. ඇයි තෝ අපේ අම්මට ගහන්න එපා ඒ කියන්නේ. පලයන් සක්කිලියා යන්න. ඒකේ ගහන්නෙත් මොකෙක් හරි රටේ ප්‍රසිද්ධ එකෙකුට මිස තොපියාගේ අහුරු කුක්කට්ට ඌ ගහන්නේ නෑ. තේරුණාද? මෝඩ ඇති කරේ. ළමයි කෙල්ලන්ට ජය වේවා රටේ බාලිකාවන්ට උම්මා. ටිලන් අයියට ආදරය කරන කෙල්ලෝ මේ අපේ ටිලන් අයියට ගහන හිතටම අරන් මං අපරාධ ගද කෙල්ලෙකුට මැසේජ් අනේ නංගි උඹලා හිතට අරන් Facebook එකේ ජනතාව හිතට අරන් ලියන්නේ නේ. අර කෙවුන් හිතට අරන් මරා ගන්නවා වගේ TikTok එකේ බඩු. ඇත්තම thank you. Page එක හොඳයි මම වැරද්දක් දකින්නේ නෑ. ඒ වුණාට පොඩ්ඩක් පරිස්සමෙන් මල්ලි. උඹේ ඔළුවට කර ඩෝං ගාලා පාරක් පාරක දෙයි. අනිත් එක මාව පේන්න බැරි නම් පකද බලන්නේ. බ්ලොක් කරලා පලයල්ලකෝ. Facebook එකේ ඉන්න අහුරු කුක්කා ටික කෙල්ලෝ නෙමෙයි. තව නිකන් පඩංගු ගෑණියෙකු නිකන් ඕක ඔය තුන්දෙනාට හොඳට තලපු. හොඳ වැඩේ කියන්නේ කොල්ලෝ අර දාර ලොලන්තිකාවේ මේ පඩත්තර වේසිව දැම්මේ මගෙන් පස්සේ. ලොලන්තිකා ගැවුමක් ඇන්දලු. අනේ ඒ පඩත්තරි දාන්න එපා. ආශ්නික දාලා මාව දාලා එක් ඉතාලි චූටියක් දාපන්. හරිද? මාව ඒකි ගාවට දාන්න එපානේ. මං යන තැන මේකි දාන්න එපා. බොහොම ස්තුතියි මේ මං වෙනුවෙන් කමෙන්ට් කරපු නම් ළමයින්ට හිතටම අරන් ගිහිලා උඹලා ඒ වගේ කමෙන්ට් කරනවා. මං කියන්නේ මං කතා කරන Facebook මං මේක TikTok හැමෝගේ ප්ලැට්ෆෝම් එකේ දානවා. හරිද? හොඳයි හොඳයි එච්චර හිතනවා. හිත මං ඒත් හිතුවේ ඇයි මට ගැහුවේ නැත්තේ කියලා. හරිද? අවුලක් නෑ. මං දැක්ක මේ මල්ලි අද මගේ ලයිව් එකටත් එනවා. මං ඒ මල්ලිට සුබ පතනවා කරගෙන යන්න කියලා. හැබැයි පරිස්සමෙන් සමහර අයට ඔය විහිළු තේරෙන්නේ නෑ. තේරෙන්නේ නෑ කියන්නේ සමහරු ඉන්නවනේ. සීමාවක් තියන් දෙයක් කරන්න. නැත්තම් ආලියක් කටුණා වගේ අකුලගෙන යන්න වෙයි. මේ පණිවිඩය මං දෙන්නේ TikTok එකේ ඉන්න මගේ ප්‍රේක්ෂකයන්ට. මාව පිරිවරාගෙන හිටපු මගේ 1,70,000 ප්‍රමුඛ නවක අයට සහ Facebook හරහා එන සහ Instagram එකෙන් අලුතෙන් TikTok හදාගෙන ගෑල් ළමයින්ට. ළමයි මම ගේම් සෙල්ලම් කරන කෙනෙක්. As එක පාර්ට් එකක් මගේ එක ඩිපාර්ට්මන්ට් එකක් I am playing games as other people. මං kindly request to all the people welcome to my page when I am playing games. ඔයාලට ඔක්කොටම මම මට gift ගහන්න කියලා මං ආරාධනා කරනවා ප්‍රසිද්ධියේ. මේකේ ඉන්නවා ඉරිසියාකාරයෝ ටික මං හිඟා කරනවා කියන ඔයාලා කැමති නම් මට හිඟ මං දෙන්න. මං ප්‍රසිද්ධියේ කියන්නේ. මං හැමදාම ඕනේ නෑ. අනිත් පුළුවන් වෙලාවට ඇවිල්ලා ඔයාලා ගහන්න. මං ඒක ඕපන්ලි ඉන්වයිට් කරනවා ඔක්කොම කට්ටියට. මාත් එක්ක එකතු වෙන්න මට ගිෆ්ට් ගහන්න පුළුවන් විදියට ඇවිල්ලා මට උදව් කරන්න ඒ දේවල් කරගෙන යන්න. ඒක මම ඔයාලට දෙයක් දීලා මමත් ඔයාලට දෙයක් දෙන ගමන් ඔයාලගේ දෙනේ වටිනා ගිෆ්ට් එක ගන්නවා. බොහොම ස්තුතියි ගිෆ්ට් කරන ළමයින්ට. අනිත් එක කට්ටියට පේන්න. මම හිටියට වඩා වැඩි ප්‍රමාණයක් ගේම් ගහනවා. මම සාමාන්‍යයෙන් ලිමිට් එකක් තියන් ඇති ඔය නෑ ඒක ඉවරයි. මං දැන් පුළුවන් තරම් හැම වෙලාවෙම බ්‍රේක් එකක් මේ වෙලාවේ මං කාලා කරලා මංආයෙ සැරයක් අනිත් දේවල් බලලා ආයෙ සැරයක් මං ලයිව් එක දාගන්නවා. නැත්තම් ගේම් එකක් දාලා ගේම් ගහනවා. පැය 24ම ඇඳට ගිහිල්ලත් කොට්ටේ කකුල් දෙක අස්සේ ගහගෙනත් මම ඇඳේ ඉඳගෙනත් ගේම් ගහනවා. ඒක තමයි මට කියන්න තියෙන්නේ. එහෙම මං කළා මගේ වැඩේ කරගෙන. එතකොට කිය බලන අයට ඊර්ෂ්‍යා කරන අයට පුළුවන් තව තවත් ඊර්ෂ්‍යා කරලා බලාගෙන ඉන්න. එහෙම මම නවත්තන්නේ නෑ. මං පැත්තකට වෙලානේ හිටියේ බූස්ට් එකක්වත් නැතුව. දැන් ඉතින් කියනවා නම් ඔහොම අතපය විසි කරන්න කියලා මං අතපය විසි කරලා මේ කොහොමද හම්බ කරන්නේ? කට කියෝලා. ඒ හින්දා ඒක බලලා හම්බ කරගන්න මම එනවා ගේම් ගහන්න. ඔයාලා ඔක්කොට මං ආරාධනා කරනවා. ජොයින් වෙන මාත් එක්ක කියලා මේ ඇකවුන්ට් එක ඔයාලා ෆලෝ කරගන්න. ටිලන් පන්නල ගේමින් කියන ඇකවුන්ට් එකත් ඔයාලා ෆලෝ කරගන්න පුළුවන්. Official 22 accounts you guys can follow and you can join with me and support me. Thank you very much.